තුනුරුවන් සරණයි මා පුතාලට. වෙදාච්චි අදත් ආවා අපේ පාරම්පරික ඖෂධයක් මා පුතාට කියලා දෙන්න. මා පුතාලා ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ මලබද්ධය කියන එක. ඒ නිසා ගොඩක් අය දුක් විඳිනා නේද? මලබද්ධය සමනය කරන්න අපේ පාරම්පරික බෙහෙත් ඕනා තරම් තියෙනවා. මේ ඖෂධ අතරින් එස සරල ඖෂධයක් අද මා පුතාලට කියලා දෙන්නම්. මා පුතාලා අහලා තියෙනවද සෙනෙහෙ කොළ කියන කොළ වර්ගය? මේ තියෙන්නේ ඒ සෙනෙහෙ කොළ. ඒ සෙනෙහෙ කොළ ටිකක් කඩා ගන්නවා. ඒකට වියලි මිදි සහ මී පැණි එකතු කරලා ගලේ අබරල චූටි ගුලියක් හදාගන්න. හරියට තිබ්බොටු ගෙඩියක් වගේ ගුලියක් හදාගෙන රාත්‍රී නින්දට පෙර ආහාරයට ගන්න. අපේ පැරණි වෙද පොත්වල සඳහන් වෙන්නේ මෙම ඖෂධයෙන් මලබද්ධය සමනය වෙනවා කියලායි. හැබැයි මා පුතාලා ගර්භණී මව්වරු, කුඩා දරුවෝ, විවිධ ලෙඩ තියෙන අය නම් වෛද්‍ය උපදෙස් අරගෙනම පාවිච්චි කරන්න. එහෙනම් මා පුතාලා මං අදට ගිහින් එන්නම්. මේ වීඩියෝ එක අනිත් අයට බලන්න ෂෙයාර් කරන්න. වෙද ආච්චිව ෆලෝ කරගෙන යන්න. ආ පුතාලට තුනුරුවන් සරණයි..